ආයුබෝවන් අදත් වෙනද වගේම ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මං අද ඔයාලට කියලා දෙන්න හදන්නේ අපි කවුරුත් කන්න කැමති පාන් ගෙදරදී හදාගන්නේ කොහොමද කියලා. ඉතින් බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් හුඟ දෙනෙක් හිතනවා මේ පාන් හදන එක ගොඩාක් අමාරු දෙයක් කියලා. ඉතින් ඇත්තටම මේක හදන්න හරිම ලේසි. මං ඔයාලට කියලා දෙන්නම් ඒක කොහොමද හදන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි බලමු මේකට අපිට මොනවද වමනා කරන්න කියලා. ඉතින් තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. මං අද අරගත්තා පාන් පිටි ග්‍රෑම් 500ක්. ඔයාලට පුළුවන් මේ ප්‍රමාණයෙන් අඩු වැඩි කරගන්න. ඉතින් පාන් පිටි ග්‍රෑම් 500 ඔයාලා හොඳට හලලා අරගන්න. තව අපිට වමනා කරනවා ඊස්ට් තේ හැඳි 2ක් අරගන්න. ඒ වගේම සීනි තේ හැඳි 1/2ක්, ලුණු තේ හැඳි 1/2ක් සහ මද රස්නේ වතුර ටිකක් වමනා කරනවා අපිට ඊස්ට් එක හදාගන්න. ඉතින් දැන් අපි මුලින්ම කරන්න ඕනේ අපේ ඊස්ට් එක මේ විදියට මද රස්නේ වතුර එකත් එක්ක හොඳට දිය කරගන්න ඕනේ. ඉතින් මේක දිය කරගෙන අපි ටික වෙලාවක් මේක වහලා පැත්තකින් තියමු. ඒ අතරතුරේදී අපි අපේ පාන් එක දාන තැටි ලෑස්ති කරගමු. ඉතින් මේ විදිහේ තැටිවල තමයි පාන් දාන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේවා වෙළඳපොලෙන් මිලදී ගන්න. ඉතින් දැන් මම කරන්නේ හොඳට මේ විදිහට තෙල් ටිකක් ගා ගන්නවා. තෙල් හෝ බටර් ඔයාලට කැමති දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකත් මේ විදිහට ලෑස්ති කරගමු. දැන් එහෙනම් අපි අපේ පිටි එක හදමු. දැන් මම පිටියකට දාගන්නවා සීනි ටික, ඒ වගේම ලුණු ටික. මේ විදිහට දාලා හොඳට ඒක කලවම් කරගන්න. ඊට පස්සේ අපි හදාගත්තු අපේ ඊස්ට් එකත් මේකටම හලා ගන්න. දැන් අපි ඊස්ට් එකත් මේකට හොඳට මිශ්‍ර කරගෙන වතුර ටික ටික දාලා අපි දැන් මේක පදම එනකන් හදා ගන්න ඕනේ. ඔයාලා සාමාන්‍ය ඇල් වතුර පාවිච්චි කරන්න මේක අනන්න. ඉතින් ඔයාලට පුළුවන් සීත පළාතක ඉන්නවා නම් ටිකක් මද රස්නේ වතුර පාවිච්චි කරන්න. එතකොට ඔයාලාට පිටියක පිපෙන්න යන කාලය අඩු කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට වතුර ටික ටික දාන ගමන් ඔයාලා මේක හොඳට පිටි ටික එකට එකතු වෙන ගුලියක් වෙන විදියට හදා ගන්න ඕනේ. මේක ගොඩාක් අතේ ඇලෙන ඩෝ එකක් නෙවෙයි. දැන් ඔයාලට මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක හරියට බලාගත්තොත් ඔයාලට පාන් හදන්න පුළුවන් වරදින්නේ නැතුව. ඉතින් මෙන්න මේ විදියට පිටි ටික සේරම එකතු වෙන ඩෝ එකක් හදාගන්න. අපි ගෙදරදී පොල් රොටි හදාගන්න හදන පදමේ මිශ්‍රණයට සමානයි මේ පාන් මිශ්‍රණය. ඉතින් ඔයාලට පුළුවන් ඒ පදමටම මේක හදාගන්න. දැන් මම මේ විදියට පත්ත අයින් කරලා අතින් හොඳට අනා ගන්නවා. ඉතින් දැන් මේක අනා ගන්න එකේ තමයි හොඳම පදම හොඳට පාන් එක මෙලකට ගන්න පුළුවන් විදියට අපිට හදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මේක හොඳට අනා ගන්න. ගොඩාක් අතේ ඇලෙන ඩෝ එකක් නෙවෙයි, ඒක මතක තියාගන්න. ගොඩාක් අතේ ඇලෙනවා නම් ඔයාලට පුළුවන් තව පාන් පිටි ටිකක් මේකට එකතු කරගන්න. ඉතින් මෙන්න මේ ගානට තමයි මේ පදම තියෙන්න ඕනේ. දැන් මම මේක බෝඩ් එකට දාලා විනාඩි 10ක් 12ක් විතර හොඳට අතින් මේ විදියට අනා ගන්නවා. ඉතින් මම මේ කියලා දෙන විදියටම හදලා බලන්න. ඔයාලටත් හොඳ මෙලකට පාන් එකක් ගෙදරදිම හදා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට ඉස්සරහට ටිකක් අතින් තල්ලු කරන ගමන් මෙහෙම කරකවන්න. ගොඩාක් මත තද කරන්න එපා. ටිකක් බුරුලට තියාගෙන මේ විදියට කරන්න.
ඉතින් ටික වෙලාවක් යද්දී ඔයාලට තේරෙනවා අතට මේක ගොඩක් මෙලෙක් වෙලා තියෙන්නේ කියලා මෙන්න මේ විදියට. ඉතින් මේක තමයි පදම. මෙන්න මෙහෙම හොඳට රබර් එකක් වගේ මේක ඇදෙන්න ඕනේ. ඒක තමයි පාන් එකේ හරි පදම. ඉතින් ඒ වෙනතුරු ඔයාලා හොඳට මේක අනා ගන්න ඕනේ. ඉතින් අනන එකේ තමයි මේකේ ශාස්ත්‍රයේ තියෙන්නේ. ඉතින් දැන් අපි මේ විදියට වෙන භාජනයකට බටර් ටිකක් හරි තෙල් ටිකක් හරි ගාලා දැන් අපි හදාගත්තු ඩෝ එක ඩබල් සයිස් වෙනකන් තියන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදියට ඒක උඩටත් තෙල් ටිකක් ගා ගන්න. නැත්තම් උඩ ටිකක් තදේට වගේ වේලෙන්න බලනවා. ඒක නිසා තෙල් ටිකක් ගාපුවාම හොඳ මෙලකට මේක තියෙනවා. ඉතින් දැන් අපි මේක මේ බලන්නේ පැයකට පස්සේ හොඳට පිපිලා තියෙනවා. ඉතින් දැන් අපි අතට තෙල් ටිකක් ගාගෙන මෙන්න මේ විදියට ඒකේ තියෙන වායු බුබුලු අයින් කර ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක බෝඩ් එකට දාමු මේ විදියට. දාලා දැන් මේක මම මේ විදියට දෙකට වෙන් කර ගන්නවා. මම මේක ට්‍රේ දෙකකට දාන නිසා මම මේක මේ විදියට වෙන් කර ගන්නවා. ඉතින් දැන් අපි පාන් එක හදාගමු. ඊට කලින් මේ විදියට ට්‍රේ එක තියලා ඔයාලා සයිස් එක හදාගන්න. ඉතින් ඒකේ ගානට අපිට පුළුවන් මේක තුනි කරගන්න මේ විදියට. ඉතින් ඊට පස්සේ මේක මෙන්න මේ විදියට ටිකක් තුනී කරගෙන උඩින් අපි මේ විදියට රෝල් කරගෙන එන්න ඕනේ මෙන්න මේ විදියට. ඉතින් හොඳට බලා ගන්න. මෙන්න මේ විදියට තමයි රෝල් කරගෙන හිමින් හිමින් එන්න ඕනේ. හොඳට ඇඟිලි තුඩු වලින් ඇතුළට මේක තද කරන්න. එතකොට තමයි පාන් එක ගොඩාක් ලස්සනට ඇතුලේ ලොකුවට හිඩක් සිටින්නේ නැතුව ලස්සනට එන්නේ. ඉතින් ඊට පස්සේ අපි මේක මේ විදියට ට්‍රේ එකට දාමු. දාලා දැන් මේක අපි ඩබල් සයිස් වෙනකන් තව පැය භාගයක් විතර තියන්න ඕනේ. ඉතින් මේ මන් තව එකක් පෙන්නන්නම් ඔයාලට. මේ තියෙන අනිත් එක මෙන්න මේ විදියට හිමින් හිමින් ඔයාලා රෝල් කරගන්න. දෙපැත්තෙන් මේ විදියට ලස්සනට හදාගන්න. ඉතින් ඊට පස්සේ අපි මේකත් ට්‍රේ එකට මේ විදියට තියාගමු. ඉතින් ගොඩාක් ලේසි මේක හදන්න. හොඳට පිටි එක හදාගත්තොතින් මෙන්න මේ විදියට අපිට පුළුවන් ලස්සනට අපේ පාන් එක හදාගන්න. ඔයාලා මේක වහලා තියද්දි මේ විදියට ටිකක් බුරුලට මේක වහලා තියන්න. මොකද මේක පිපෙනවා. පිපෙද්දි නැත්තම් තද වෙනවා. රෙදි කෑල්ලකින් හරි මේ විදියට වහලා තියන්න පුළුවන් ඔයාලාට. මේ දැන් තියෙන්නේ හොඳට ඩබල් සයිස් වෙලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා. දැන් අපි මේක අපේ oven එකට දාගමු. මම මුලින්ම සෙල්සියස් අංශක 200ට විනාඩි 10ක් ෆ්‍රී හීට් වෙන්න දාන්න oven එක. ඊට පස්සේ ඔයාලා මේක සෙල්සියස් අංශක 200ටම විනාඩි 10ක් විතර oven එකට දාන්න. ඊට පස්සේ විනාඩි 10කට පස්සේ සෙල්සියස් අංශක 175ට අඩු කරගෙන විනාඩි 25ක් විතර මේක හොඳට බේක් කරලා අරගන්න. ඉතින් මේ තියෙන්නේ විනාඩි 35කට විතර පස්සේ අපි හදාගත්තු පාන් එක. ඉතින් ඊට පස්සේ ඔයාලා උණු උණුවෙන්ම මේකට බටර් ටිකක් උඩින් මේ විදියට ගා ගන්න. එතකොට උඩ ලස්සන පාටක් එනවා අපේ පාන් එකේ. ඊට පස්සේ මේ විදියට ඔයාලා වහලා තියන්න ටිකක් හොඳට නිවෙනකන්. නිමුණාට පස්සේ අපිට පුළුවන් මේක කපලා බලන්න. මේ තියෙන්නේ අනිත් පාන් එක. ඉතින් ඒකත් මේ විදියට මම බටර් ටිකක් ගාලා දැන් මම එළියට ගන්නවා. ඉතින් ඒකත් හොඳට ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකත් දැන් වහලා අපි මේක නිවෙන්න තියමු. ඉතින් දැන් ඔයාලාට තාස හිතෙයි මේ පාන් එක හදලා බලන්න. මං කියලා දුන්නු විදියට අනිවාර්යෙන් හදලා බලන්න. ඔයාලටත් ලස්සන පාන් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මං ඔයාලට ඇතුළේ කපලත් පෙන්නන්නම්. ඉතින් ගෙදරදීම අපිට පිරිසිදුව මේ විදියට හදා ගන්න පුළුවන්. මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා. ඉතින් මේ බලන්න ගොඩාක් හොඳට පුළුන් වගේ ඇතුලේ තියෙනවා.
ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් අනිවාර්යයෙන්ම සඳහන් කරන්න. තවමත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟින් එන පුංචි සීනුවත් අනිවාර්යයෙන්ම click කරන්න. ඉතින් මේ බලන්න ගොඩාක් හොඳට තියෙනවා අපේ පාන් එක. මැද පුළුන් වගේ. ඉතින් මේ විදියට මෙලෙකට හදාගන්න මම කියපු විදියටම හදන්න අනිවාර්යයෙන්ම ගොඩාක් හොඳට පාන් එකක් ඔයාලටත් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා හදලා බලලා මටත් කියන්න. අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේම මෙලෙකට බනිස් වර්ග ගොඩාක් අපි හදලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝත් ඔයාලට බලන්න කියලා මම ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් ඒවත් ඔයාලා හදලා බලන්න. ගොඩාක් හොඳට ආවා කියලා ගොඩාක් දෙනෙක් මට කමෙන්ට් දාලා තියෙනවා. ඉතින් මේ විදිය වටිනා වීඩියෝ එකක් එක්ක අපි ඉක්මනින් මුණ ගැහෙමු. ඉතින් ඔයාලා හැමෝටම නිරෝගීමත් සුබ දවසක්.